පාවිච්චි කරනවා. අපේ එක අපි දන්නේ නෑ. හේතුව අපි පාවිච්චි කරන්න තියා S2 දැකලත් නෑ. හරිද? බලන්න අපි කොයි තැනකද තාම ඉන්නේ කියලා. නේ අපි බෞද්ධ බෞද්ධ කියලා කියනවා. නේ අපි කියනවා මේකේ පැය 24න් බණ ඇහෙනවා. පැය 24ෙම පින්කම් තියෙනවා. අඩියක් අඩියක් ගානේ පන්සල්. හාමුදුරුවන්ට කඳු පේන්න බෑ පන්සල් ගහනවා. නේ දැන් ශාසනය විනාශ කරන්නේ හාමුදුරුවෝ. ඉන්න හාමුදුරුවොත් එක්ක නම් ශාසනය බේර ගන්න බෑ. අපි ප්‍රශ්න කරනවා. හැබැයි ගිහි කවුරුවත් ඉන්නවද? බහුතරයක් ත්‍රිපිටකය දැකලා නෑ. බහුතරයක් නේද අපේ අත්පොත දන්නේ නෑ. කවුද ඉන්නේ මෙතන මෙහෙම කියන්න පුළුවන්? හාමුදුරුවනේ අපේ පවුලේ අපි හැමෝම පන්සිල් රකිනවා. කියන්න පුළුවන්ද? අපේ පවුලේ දරුවෝ, අපේ වැඩිහිටියෝ, අපි හැමෝම මහා ලොකු දේවල් නෙවෙයි මේ අහන්නේ. හොඳද? මහා ලොකු තියරි නෙවෙයි. චතුරාර්ය සත්‍ය නෙවෙයි අහන්නේ. ආර්ය අෂ්ටාංගික මාර්ගය නෙවෙයි. මේ හරිම සරල කාරණාවක්. කාට හරි කියන්න පුළුවන්ද හාමුදුරුවනේ අපේ පවුලේ හැමෝම පන්සිල් රකිනවා. හාමුදුරුවනේ අපේ පවුලේ කවුරුවත් මදුරුවෙක්වත් මරන්නේ නෑ. හාමුදුරුවනේ අපේ අය නම් හොරකම ජීවිතේට කරන්නේ නෑ. අම්මලට කියන්න පුළුවන්ද මෙහෙම? හාමුදුරුවනේ මම නම් මගේ මහත්තයාගේ සාක්කුවෙන් මගේ ජීවිතේට රුපියල් 100ක්වත් අරන් නෑ. පුළුවන්ද කියන්න? මං හිතන්නේ ලංකාවේ අම්මලට අමාරුයි එහෙම කියන්න නේ. හරිද? ඒ වගේම තමයි දැන් අපේ රටේ දරුවෝ බලන්න. දරුවෝ වුණත් තේරෙන වයස ආපු ගමන් හොරකම් කරන්නේ කාගෙන්ද? අල්ලපු ගෙදරින්ද? මේ හම්බ කරලා කන්න ටික ගෙනත් දෙන අම්මගෙනුයි තාත්තගෙනුයි. හිතන්න අපේ රටේ ගේ ඇතුලෙම හොරකම. ගේ ඇතුලෙම හොරා කකා අපි කියනවා රටේ ජනාධිපතිත් හොරා කනවා කියලා. එහෙන් කෑවේ නැතොත් පුදුමයි මෙහෙන් ගිහිල්ලා නේ. හරිද? බලන්න අපේ හොරකම ඈත් වෙලා නෑ. මේ ප්‍රාණඝාතයෙන් ඈත් වෙලා නෑ. නේ? කාමයේ වරදවා හැසිරීමෙන් ඈත් වෙලා නෑ කොච්චර කිව්වත්. නේ බොරු කියන්නේ නැති ගෙදරක් නෑ. සුරාව පාවිච්චි කරන්නේ නැති පිරිමියෙක් නෑ. පන්සිල් ටික රකින්නේ නෑ. අපි කියනවා ශාසනය විනාශයි. හාමුදුරුවෝ තමයි කරන්නේ. හරි. මං කියන්නේ මේ දැන් අද ඔය වර්තමානයේ වෙන සිද්ධිත් එක්ක බැලුවහම මේ සමහර සිවුරු දාගත්ත සිවුරට නොගැලපෙන නේ නමුත් චීවරධාරීන් විදිහට පෙනී සිටින වැරදි අඩුපාඩු වෙන අය අදත් ඉන්නවා. බුදුහාරන්ගේ කාලෙත් හිටියද නැද්ද? හිටියා. වාසනාවකට Facebook තිබ්බේ නෑ. නේ? බුදුහාමුදුරන්ගේ කාලේ වාසනාවකට Facebook තිබ්බේ නෑ. TikTok තිබ්බේ නෑ. YouTube තිබ්බේ නෑ. තිබ්බනම් මේ ශාසනය මෙච්චර කල් තියෙන්නෙත් නෑ. අපේ ඇත්තෝ ත්‍රිපිටකය හොයලා නැති නිසා, අපේ ඇත්තෝ ධර්මය තාම හරියට හොයලා නැති නිසා ඔබ දන්නේ නෑ. නමුත් මේ වෙන වැරදි වලට වඩා වැරදි බුද්ධ කාලෙත් වුණා. දැන් එකක් බුදුහාමුදුරන්ට ගල් පෙරළුවේ පිට කවුරුවත්ද? දේවදත්ත වුණත් හාමුදුරු කෙනෙක්. ඒ දේවදත්ත වුණත් හාමුදුරු කෙනෙක්. හැබැයි අපි දේවදත්ත මේ මේ වැරදි කරා කියලා මේ ශාසනයට ඇතුළත් කරාද? නෑ, අපි සංඝ රත්නයට දැම්මේ නෑ. ඒ දේවදත්තව වෙනම දැක්කා. බුදුහාමුදුරුවන්ව වෙනම දැක්කා. හැබැයි අද මොකෝ වෙලා තියෙන්නේ? අද වැරැද්දක් වෙච්ච ගමන් Facebook එක තියෙනවා, සමාජ මාධ්‍ය තියෙනවා, උලුප්පල පෙන්නන්නේ වැරැද්ද. අපිත් ඒක සමාජගත කරනවා. හැබැයි හොඳ දේවල් සමාජගත කරනවාද? දැන් අද අපි මේ කරන්නේ හොඳ දෙයක්ද නැද්ද? මේක හොඳ දෙයක්. මේ ඉන්නේ පන්සලේ සමස්ත දායක පිරිසද? වැඩියෙන් ඉන්නේ මෙතෙන්ට ආපු අයද ආපු නැති අයද? වැඩි හරියක් ඉන්නේ ආපු නැති අය. නේ දැන් මෙහෙ ඇත්තටම සාපේක්ෂ පිරිසක් ඉන්නවා පිරිමි අය. හැබැයි ගණන් කරලා බැලුවොතින් ඕනෑම පින්කමක කාන්තාවන්ට වඩා මේ පිරිමි අයට වඩා 3-4 ගුණයක් ඉන්නේ කවුද? කාන්තාවෝ. ඒක අපේ රටේ ප්‍රශ්නයක් නෙවෙයිනේ. හරි බලන්න අපි පින්කම් වෙනුවෙන් යොමු වෙන්නේ නෑ. හැබැයි මේ පන්සලේ හාමුදුරුවෝ අතින් හරි දැන් මේ හොඳ දෙයක් කරනවා. මේව අගය කරන එකක් නෑ. මේව කියන්න යන එකක් නෑ. මේව කියන්න ගියත් අපේ මිනිස්සු මොකද්ද කියන්නේ? දානයක් දීලා ෆොටෝ එකක් ගහලා Facebook දාන්න. අපේ අය මොකද්ද කියන්නේ? දුන්න නම් බැරිද පැත්තකට වෙලා ඉන්න? නේ දුන්න නම් මොකටද සමාජයට පේන්න දාන්නේ? දැන් අද මේ බණ කරන අය, දායකත්වය ගන්න අය මේක හරි වටින දෙයක්. හිතන්න කවුරු හරි හම්බෙලා කියන්නකෝ මං බණක් කරා දායකත්වයක් ගත්තා. පළවෙනි දවසේ හම්බෙලා කිව්වහම කියයි අනේ කොච්චර දෙයක්ද හරිම හොඳයි. දෙවෙනි දවසෙත් කියන්න. ආ හොඳයි කියයි. තුන්වෙනි දවසෙත් ආ එහෙමද හොඳයි කියයි. හතරවෙනි දවසේ ඔබ ළඟට එද්දිම කියයි හරි හරි ඔයා බණක් කරන්නේ නැති පැත්තකට වෙලා ඉන්න. නේ ඔයා කරා නම් ඔයා අරන් යන්න. ඇයි අපේ කරේ ගහන්න එන්නේ? නේ අපේ මිනිස්සු කැමති නෑ හොඳ දෙයක් කරලා ඒව කියවන්න. නේ හොඳ දේවල් කරොත් ඒව සමාජගත කරන්න කැමති නෑ. හැබැයි වැරැද්දක් කරොත් බුදු අම්මේ නේ. හරිද? මේ පන්සලේ හාමුදුරුවරු මේ කරන සේවාව ගැන මේවා ගමේ කතා කරන්නේ නෑ. මේවා රටේ කතා කරන්නේ නෑ. මේවා අපි සමාජ මාධ්‍ය වලින් සමාජයේ සමාජගත කරන්නේ නෑ. හැබැයි මේ හාමුදුරුවන්ටම වැරැද්දක් වුණොතින් මේ පන්සලේ හාමුදුරුවන්ගෙන් වැරැද්දක් වුණා කියලා හිතන්න. මේ හාමුදුරුවන්ව සිවුරෙන් පන්නන්න, මේ පන්සලෙන් පන්නන්න අද මෙතෙන්ට ආපු නැති බහුතරය රෙදි කරේ තියාගෙන පන්සලට එයි. හරිද? හැබැයි මේක රැකගන්න එන්නේ නෑ. අපි කියනවා ශාසනය විනාශයි කියලා. මතක තියාගන්න පිරිහෙන පැත්තක් ඕනෙම කාලෙක තිබ්බා. නේ බුදුහාරන් කාලෙත් තිබුණා. අපේ වගකීම අපි අල්ලගන්න ඕනේ කොතනින්ද?. පිරිහෙන පැත්ත නෙවෙයි, දියුණු වෙන පැත්ත. ඉතින් ඒ නිසා මතක තියාගන්න, වැරදි අඩුපාඩු ඒ කාලෙත් වුණා මේ කාලෙත් වෙනවා. අල්ලගන්න ඕනේ කොහෙද? දියුණු වෙන පැත්ත. නේ අපි හැදෙන්න ඕනේ. තමන් හැදෙන්න ඕනේ. හේතුව මම අරන් යන්නේ අනුන් කරන ඒවාද? සරලම කාරණාව තේරුම් ගන්න, මම ගෙනියන්නේ මම කරන ඒවා. නේ ඒ නිසා මට ගෙනියන්න ඕනේ මම හම්බ කරගන්න. පැහැදිලි කාරණාව. ඉතින් ඒ නිසා මං ආරාධනා කරනවා, ගිහි වුණත් පැවිදි වුණත් නෑ, සමහරට අඩුපාඩු තියෙනවා. අපි ඒ අඩුපාඩු හදා ගන්න ඕනේ..